ඔහා අද අපි කතා කරමු ප්‍රශ්නයක් විසඳගත්තාම අපි කියන්නේ කේස් එක ක්ලෝස්, ඒ වගේම all settled, ප්‍රශ්නේ විසඳගත්තා කියලා අපි කෙටියෙන්ම කියන්නේ කොහොමද? ඉක්කෙන් රකුචකු. ඉක්කෙන් රකුචකු කියලා අපිට තනි වචනකින් ඒ වගේ අවස්ථාවකදී පාවිච්චි කරන්න පුළුවන්. මොන්දයියෝ කයිකෙත්සු shita toki ප්‍රශ්නේ කයිකෙත්සු විසඳගත්තාම ඉක්කෙන් රකුචකු කියලා කියන්න පුළුවන්. 私この間うっかりして家の合鍵がどっかにやっちゃった。මම මේ ළඟදී උක්කරිෂ්තේ මගේ කෙයාලස් කම හින්දා ඇක්සිඩන්ට්ලි මගේ ඉයෙනෝ අයිකඟි, අයිකඟි කියන්නේ ස්පෙයා කී එක. අපිට තියෙන එක්ස්ට්‍රා කී එකක්, ඒකට තමයි අයිකඟි කියන්නේ. අයිකඟි එක මම කොහේ හරි දැම්මා.その後はそれはカバンの中にあって見つかりました。මම ඒක බෑග් එක ඇතුලේ තියබිලා හොයාගත්තා. ඉක්කෙන් රකුචකු. කේස් එක ක්ලෝස්. මම මේක හොයාගත්තා. මගේ ප්‍රොබ්ලම් එක විසඳගත්තා. 皆さんの一件落着のエピソードはコメントで教えてね。